அடுக்குட்டு பிரனை எட்டதவசகட ஹரித பியச ஹரித பியச சௌபாக்கியமா தேசியா கரா අයිබෝවන් වාසනාවන්ත සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔබට. ඉතින් සුපුරුදු විදිහටම ඔන්න අද දවසේදී හරිත පීස වැඩසටහන මේ ආකාරයෙන් ආරම්භ කරනටයි සූදානම. අද අප්‍රේල් මාසයේ 27 වෙනිදා සෙන්සුරාදා දවස 09:00 පසු විනාඩි 4යි දැන් වෙලාව. ඉතින් මේ අද දවසේ අපි කතා බහ කරන්න හිතුවා හරිත පීස වැඩසටහන දිගින් දිගටම ආපු ගැටලුවක් පිළිබඳව. මේ කතා කරන්න නැද්ද මේ භෝගය ගැන කියන කාරණාව අපිට දිගින් දිගටම අහන්න දකින්න ලැබුණා. ඉතින් අපි මේ හෝරාව වෙන් කරන්න හිතුවා අද දවසේදී හරිත පීස වැඩසටහන ඔස්සේ ඒ ගැටලුව පිළිබඳව, ඒ භෝගය පිළිබඳව කතා බහ කරන්නට. මේ භෝගය ගැන කතා කරනකොට කුළුබඩුවල රජු එහෙමත් නැත්නම් කළු රත්තරන් විදිහට අර්ථ ගැන්වෙන භෝගයක් පිළිබඳවයි අද දවසේ අපි කතා බහ කරන්නේ. කොටින්ම කිව්වොත් අපිට මෙහෙම කියන්නත් පුළුවන් මේ භෝගය ගැන. පුංචි වුණත් හරිම සැරයි ගම්මිරිස් ඇටේ. ඉතින් ඔබ දන්නවා අද දවසේ අපි කතා බහ කරන්නේ ගම්මිරිස් වගාව පිළිබඳව. ඉතින් සුපුරුදු විදිහටම අද දවසේදී අපිට සම්පත් දායකත්වය ලබා දෙනවා අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ පල්ලෙවෙල ව්‍යාප්ති නිලධාරිණී සඳමාලි ඒකනායක මහත්මියයි අද දවසේ අපිට සම්පත් දායකත්වය ලබා දෙන්නේ. අයිබෝන් ඔබතුමියට. අයිබෝන් තිවංග මහත්තයා. ඉතින් සුපුරුදු විදිහට මතක් කරන ඔබට ඔබට හැකියාවක් තිබෙන ඔබේ ගැටලු ගම්මිරිස් වගාව සම්බන්ධයෙන් ඔබට ගැටලු රාශියක් තියෙන්න පුළුවන්. ඉතින් ඔබට හැකියාවක් තිබෙන ඔබේ ගැටලු යොමු කරන්න සුපුරුදු දුරකථන අංකය 30 විනාඩියෙන් පසු ඔබට අවස්ථාවක් තිබෙනවා ඔබේ ගැටලු යොමු කරන්නට. මම මතක් කරන්න සුපුරුදු දුරකථන අංකය 0112538300 ඒ වගේම තමයි 0112538700 නතර මතක් කරන්න 0112538300 0112538700 කියන දුරකථන අංකයෙන් ඔබට හැකියාවක් තිබෙන ඔබේ ගැටලු යොමු කරන්නට. හැබැයි 30 විනාඩියෙන් පසුවයි ඔබට අවස්ථාව ලබා දෙන්නේ. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ මේ වෙනකොට ලක්විය රේඩියෝ Facebook පිටුව හරහා සජීවී විකාශය ආරම්භ වෙලා තිබෙනවා. ඔබට හැකියාවක් තිබෙනවා සජීවී විකාශයටත් ඔබේ ගැටලු යොමු කරන්නට. ඉතින් අපේ සාකච්ඡාව අද දවසේදී මේ විදිහට ආරම්භ කරන සූදානම් වෙන්නේ. මම කැමති ඔබතුමියගෙන් වැඩසටහන ආරම්භයම දැනගන්නට. දැන් ගම්මිරිස් වල නිජ බිම ශ්‍රී ලංකාව නෙමෙයි වෙනත් රටක්. එතකොට දැන් මේ ශ්‍රී ලංකාව සම්භවය, ශ්‍රී ලංකාවට සම්භවය වුණු දෙයක් තමයි ගම්මිරිස් කියලා කියන්නේ. අපි වැඩසටහන ආරම්භයම පැහැදිලි කිරීමක් කරමු. මොනවද මේ ගම්මිරිස්? එතකොට මොන වගේ රටකින්ද ශ්‍රී ලංකාවට සම්භවය වුණේ මේ ගම්මිරිස් කියන වග අපි වැඩසටහන ආරම්භයම කතා කරමු. ඔව් තියංග මහන්තයා, ගම්මිරිස් කියලා කියන්නේ ඇත්තටම සම්භවය වෙලා තියෙන්නේ ඉන්දියාවේ කියලා තමයි සලකන්නේ. ඉන්දියාවේ බටහිර වෙරළබඩ තීරයේ කඳුකර වනාන්තරවල සම්භවය වෙලා තියෙනවා. නමුත් අපටත් ගම්මිරිස් වලට හොඳ නෑකමක් තියෙනවා. මොකද දේශීය ගම්මිරිස් අපේ රටේම ඉපදුණු ගම්මිරිස් අපට තියෙනවා. ඒක හින්දා උපනිජ බිමක් විදිහට ශ්‍රී ලංකාව සලකනවා. දැන් ගත්තොත් එහෙම ගම්මිරිස් ඕනම ප්‍රදේශයක වගා කරන්න පුළුවන්ද? මොන වගේ පාරිසරික සාධක බලපානවද? අපි ඒක ගැනත් පැහැදිලි කිරීමක් කරමු. ඇත්තටම තිවංග මහත්තයා, බොහෝ දුරට අපි තෙත් කලාපයේ මධ්‍යම කඳුකරය ආශ්‍රිතව, ඒ වගේම පහත රට තෙත් කලාපයේ තමයි ගම්මිරිස් විශේෂයෙන් වගා කරන්නේ. නමුත් මෑත කාලීනව අපි අනුරාධපුර, පොළොන්නරුව වගේ දිස්ත්‍රික්කවලත් ව්‍යාප්ත කරමින් පවතිනවා ජල සම්පාදන තත්ත්ව යටතේ. ඇත්තටම ගම්මිරිස් වගාව බහුලව වගා කරන ප්‍රදේශ විදිහට ගත්තොත් මාතලේ, මහනුවර, බදුල්ල, කෑගල්ල, රත්නපුර, කුරුණෑගල වගේ ප්‍රදේශවල විශාල ප්‍රමාණයෙන් වගා කරනවා. දැන් ඔබතුමිය සඳහන් කරපු ආකාරයට ජල සම්පාදනය නිසියාකාරව සිද්ධ කරන්න පුළුවන් නම් ඕනෑම ප්‍රදේශයක වගා කරන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම විදේශීය වෙළඳපොලේ ශ්‍රී ලංකාවේ තියෙන ගම්මිරිස් වලට ඉල්ලුම 2.5-3 විතර වෙනවා මේ ශ්‍රී ලංකා ගම්මිරිස් සඳහා තියෙන ඉල්ලුම. එතන මම මීළඟට ඔබතුමියෙන් දැනගන්න කැමතියි, දැන් ඒ අතරින්ම මේ ශ්‍රී ලංකාවේ තියෙන ගම්මිරිස් වලට විශේෂ තැනක් හිමි වෙනවා. දැන් සාමාන්‍යයෙන් අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුව හරහා මොන වගේ ගම්මිරිස් ප්‍රභේද හඳුන්වා දීලා තිබෙනවද? අපි ඒක නත් මතක් කිරීමක් කරමු. ප්‍රභේද විදිහට ගත්තොත් ඇත්තටම දේශීය ප්‍රභේද තියෙනවා.
එක එක ප්‍රදේශවලට ආවේනික වෙච්ච ලක්ෂණත් එක්ක හොඳ ගුණාත්මය යුක්ත දේශීය ප්‍රභේද අපි වර්ණනය කරගෙන තියෙනවා. ඒවා දේශීය ප්‍රභේද විදිහට හඳුන්වනවා. ඒත් එක්කම ඉන්දියාවෙන් ලංකාවට හඳුන්වලා දුන්න ප්‍රභේදයක් තියෙනවා, පැනියුර් එක කියලා. ඒක ඇත්තටම දෙමුහුමක්, ඉන්දියාවෙන් ලංකාවට හඳුන්වලා දුන්න ප්‍රභේදයක්. නමුත් දේශීය ප්‍රභේදේ තමයි ඉහළ ගුණාත්මය යුක්ත වෙන්නේ අපිට. ඒත් එක්කම දෙපාර්තමේන්තුවේ මෑත කාලීනව හඳුන්වලා දුන්නා දේශීය ප්‍රභේද සහ පැනියුර් එකට එකතු කරලා දෙමුහුම් තුනක් ඒවා හඳුන්වනවා අපි බූටෑවේරාල, කොහුකුඹුරේරාල, ඩිංගිරාල නමින් අපි ප්‍රභේද තුනක් අලුතෙන් හඳුන්වලා දීලා තියෙනවා. ඇතරම් බලනවා ඇති ඇයි මේ අමුතු නම් තුනක් කියලා. ඌව වෙල්ලස්ස සටනේ, වයඹ මහ සටනේ ප්‍රමුඛත්වයේ ඉහළ කියන්නේ ඉස්සරහ ප්‍රමුඛත්වයේ ගත්ත සේනාධි නායකයන් මතක් වෙන්න තමයි මේ නම් තුන අපි මේ ගම්මිරිස් සඳහා භාවිතා කරලා තියෙන්නේ. දැන් මේ ගම්මිරිස් කිව්වහම නිවසේ පාරිභෝජනයට වගේම වාණිජ වශයෙන්ුත් හිටවනවා මේ සඳබාලි මහත්මිය. දැන් අපි ගත්තොත් එහෙම ඔබතුමිය මේ සඳහන් කරපු ප්‍රභේද වලින් සාමාන්‍ය වාණිජ වටිනාකමක් ගන්න, එහෙම නැත්නම් වෙළඳ පොළට නිකුත් කරන්න හොඳ අස්වැන්නක් ලබා ගන්න මොන ප්‍රභේදද හොඳ? ඇත්තටම දේශීය ප්‍රභේද තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. මොකද ඉහළ ගුණාත්මයක් තියෙනවා. ගම්මිරිස් වල ගුණාත්මය ගත්තොත් ඇත්තටම අපි බලන්නේ පයිපරින් ප්‍රතිශතය, ඔලියොරසීම් ප්‍රතිශතය. එතකොට දේශීය ප්‍රභේදවල පයිපරින් ප්‍රතිශතයේ අනිත් ප්‍රභේදවලට වඩා ඉහළ අගයක් ගන්නවා. දැන් මේ විදේශ වෙළඳපොළෙත් අපේ ශ්‍රී ලංකා ගම්මිරිස් වලට ඉල්ලුම වැඩි වෙනත් හේතුව ඒකයි. රසායනික යම් තාදුරකට වැඩිවීමක් තිබෙන නිසා තමයි ශ්‍රී ලංකාවේ තිබෙන ගම්මිරිස් වලට වැඩි ඉල්ලුමක් තිබෙන්නේ. අපි මේ ළඟට කතා කරමු දැන් කොහොමද ගම්මිරිස් වලට බිම් සැකසීම සිද්ධ කරන්නේ. සාමාන්‍ය ගෙවත්තක හිටවන කෙනෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වාණිජ වශයෙන් හිටවන කෙනෙක් වෙන්න පුළුවන්. කොහොමද බිම් සැකසීම සිද්ධ කරන්න ඕනේ? අපි ඒක ගැනත් පැහැදිලි කිරීමක් කරමු. ඇත්තරම තිවංග මහත්තයා, ඉස්සල්ලාම අපි භූමිය තෝරා ගැනීමක් සිද්ධ කරන්න ඕන. භූමිය තෝරා ගනිද්දී හොඳට ආලෝකය වැටෙන භූමියක් වෙන්න ඕන. මොකද ආහාර නිෂ්පාදනය සඳහා ප්‍රබලම බලපාන සාධකයක් තමයි ආලෝකය. එතකොට අපේ ඉඩමක් ගත්තොත් ආලෝකය හොඳින් වැටෙන, ජල වහනය හොඳින් සිද්ධ වෙන, ඒ කියන්නේ උල්දිය වගේ දාන ඉඩමක නම් අපිට ගම්මිරිස් හදන්න ටිකක් අමාරුයි. ඒතර ජල වහනය හොඳින් සිද්ධ වෙන, පස ගත්තොත් ගැඹුර සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 60කට වඩා ගැඹුරකින් යුක්ත පසක් තියෙනවා නම් තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. ඊට පස්සේ වර්ෂාපතනය ගැන කතා කරොත්, වර්ෂාපතනය මිලිමීටර 1750ට වඩා ඉහළ වර්ෂාපතනයක් තියෙනවා නම් අපිට සාර්ථකව ගම්මිරිස් වගා කරන්න පුළුවන්. තවි බිම් සැකසීම ගැන කතා කරමු. කොහොමද ගම්මිරිස් වල බිම් සැකසීම? මේ වගේ භූමියක් තෝරගෙන අපිට බිම් සකස් කරනකොට ඇත්තටම මේකට ආධාරකයක් හිටව ගන්න ඕනේ ඉස්සෙල්ලා. ආධාරකය සහ වල සකස් කිරීම තමයි බිම් සැකසීම විදිහට මූලිකවම සිදු කරන්නේ. එතකොට අපි පරතරය ගත්තොත් අඩි 8-8 පරතරයට අඩි 2-2 වලක් අපි කපා ගන්නවා. කපාගෙන වල කපනකොටත් මතු පිට පස් ටික අපි එක පැත්තකට දාගන්නවා. ගල් බොරුළු වල යට තියෙන පස් ටික අනිත් පැත්තට දාගන්නවා. ඒ දාගෙන අපි වල ඇතුලේ මේ ආධාරකයේ සිටුවීම සිද්ධ කරනවා. ඒතර ආධාරකය වලේ කෙරවලකින් අයිනකින් සිටුවීම සිද්ධ කරනවා. ආධාරකයේ උස සාමාන්‍යයෙන් අපි කපලා ගන්න අඩි 8 හමාරක වගේ උස ආධාරකයක්. ආධාරකයේ විදියට බහුලව භාවිතා කරන්නේ ග්ලෙඩිසීරියා. අපිට පහසුවෙන් සොයා ගන්න පුළුවන් ආධාරකේ. අජීවී ආධාරක භාවිතා කරන කට්ටියත් නැතුවම නොවේ, අජීවී ආධාරකත් භාවිතා කරනවා. නමුත් විශේෂයෙන් අපි ග්ලෙඩිසීරියා ශාකයේ තමයි භාවිතා කරන්නේ. එතකොට මේ විදිහට අඩි 8 හමාරක ඉන්නක් කපලා අරගෙන අඟල් 2ක් විතර ඝනකම වෙන්න ඕන. අර අපි කපපු වලේ කෙරවලකින් විත්තියක් අයිනකට වෙන්න වගේ සිටුවා ගැනීම සිද්ධ කරනවා. ඊට පස්සේ වල පුරවා ගැනීම ගැන කතා කරොත් අඩියටම පොල්ලිලි තට්ටුවක් දානවා. කොහු ටික උඩ පැත්තට හිටින්න. ඊට පස්සේ වල පුරවා ගැනීමේදී කාබනික පොහොර, මතු පිටපස්, ERP නැත්නම් එප්පාවල රොක් පොස්පේට් ග්‍රෑම් 100ක් හොඳට කලවම් කරලා මේ වල මුදුන් වෙන්න පුරවා ගැනීම සිද්ධ කරනවා. ආධාරකයේ ඉහළ කෙරවර තෙත මැටි ටිකක් තියලා පොලිතින් එකකින් ගැට ගහ ගන්නවා. මොකද නැත්තම් පායන කාලයක් ආවොත් අපි අර අඩි 8 හමාරකට ඉන්න කපා ගත්තට ඉහළින් ඉඳන් පහළට මැරෙන්න පටන් ගන්නවා. ඒ
එය වළක්වා ගැනීමට තමයි ඉහළ කෙරවල තෙත කොහුබට් ටිකක් තියලා පොලිතින් එකකින් ගැටගහ ගන්නවා. දැන් අමුතුමේ සදහන් කරා දැන් අපි වල සකසනකොටම මේ ආදර ආධාරකයක් සිටවන්න ඕනේ කියලා. අපි ඇයි එහෙම කරන්නේ? දැන් අපි තාම පැලෙත් හිටවලත් නැහැ. අපි ඊට කලින් ආධාරකය හරි ගස්සනවා. අපි ඇයි එහෙම සිද්ධ කරන්නේ? එහෙම සිද්ධ කරන්න අවශ්‍යමද? ඇත්තරම තිවංග මහත්තයා, ගම්මිරිස් පැලේ හිටවන්න මාස 6කට කලින් තමයි අපි ආධාරකය සිටුවිය යුත්තේ. මොකද මේකෙන් తాවකාලික සෙවණක් ලබා ගැනීම මූලික පරමාර්ථයක්. ඊළඟට ගම්මිරිස් වල වර්ධනය වෙන වේගෙන් ග්ලිඩිසීරියා වර්ධනය වෙන්නේ නැහැ. ඊට වඩා සෙමින් තමයි ග්ලිඩිසීරියා වර්ධනය වෙන්නේ. එතකොට අපිට හොඳ උසකට ආධාරකය යවා ගන්න නම් අනිවාර්යෙන් ගම්මිරිස් පැලේ හිටවන්න මාස 6කටවත් කලින් අපි ග්ලිඩිසීරියා සිටුවා ගැනීම සිදු කරන්න ඕන. ඇත්තටම හොඳ උපදේශයක්. අපි දන්නේ නැති උපදේශයක් තමයි අද දවසේ අපිට ලබා දුන්නේ. අපි පැලේ හිටවන්න කයින් වීක්සීසියා, එමේ සමහරවිට ඇල්බීසියා, අපි ගොඩක් අය භාවිතා කරන්නේ ඇල්බීසියා කියලා. ඉතින් ඇල්බීසියා ඔබ හිටවා, එහෙම නැත්නම් ආධාරකයක් හිටවලා තමයි පැලේ හිටවන්න ඕනේ. මම ඊළඟට ඔබතුමියකින් දැනගන්න කැමතියි, මේ දැන් අපි වල සැකසීම පිළිබඳ සාකච්ඡා කරා, එතකොට රෝපන් ද්‍රව්‍ය පිළිබඳ සාකච්ඡා කරා, අපි කොහොමද නිවැරදිව පැලයක් හිටවන්නේ? අපි ඒකත් කතා කරමු. අපි ඉස්සෙල්ල සඳහන් කරපු විදිහට වල සකස් කරලා දැන් ඉන්න පැල වෙලා තියෙන්නේ. එහෙනම් අපි දෙපාර්තමේන්තුවෙන් නම් අපි සහනාධාරයට තේ නිර්දේශිත ගම්මිරිස් පැලයක් අපි සහතික කරන ලද ගම්මිරිස් පැලයක් ඔබට ලබා දෙනවා. ඒ ලබා දුන්න ගම්මිරිස් පැලේ සාමාන්‍යයෙන් පත්‍ර පහක් දැල්ලක් තියෙන පැලයක් වෙන්න පුළුවන්. ඒ පැලේ අපි සිටුවාගන්නේ ආධාරකයේ දැන් තියෙන වලේ කෙලවරකින් මං හදන්න කීවේ. අපි ගන්න පැලේ පොලිතින් බඳුනක තියෙන පැලේ පොලිතින් කවරේ ගලවලා අයින් කරලා පරිස්සමට මේ අර ආධාරකයේ පැත්තට ඇල කරලා සිටුවා ගැනීම සිද්ධ කරනවා. අපි අනිත් හැම පැලයක්ම කෙලින් හදන්නේ. හැබැයි ගම්මිරිස් කියලා කියන්නේ වැලක්. වැල ආධාරකයට යවා ගැනීම පහසු වීම සඳහා ඉන්න දෙසට ඇල කරලා පොඩියට පොඩ්ඩක් අතින් පස් ටිකක් අයින් කරලා ගොඩාක්ම ගැඹුරට සිටවන්නේ නැතුව පොළොව මට්ටමට සිටින විදිහට පැලේ සිටුවා ගැනීම සිද්ධ කරනවා. එදාම ආධාරකයට අල්ලලා බැඳගන්න පුළුවන් නම් අනිවාර්යෙන් ආධාරක ඉන්නට අල්ලලා පුරුක් දෙක තුනකින් ගැට ගසා ගැනීම සිද්ධ කරන්න ඕන. මේකෙදි පුරුක් ග්ලිලිසීරියා දන්නට හොඳින් හේතු වෙන විදිහට ගැට ගහ ගන්න ඕන. ඊළඟට අනිවාර්යෙන් සෙවන සැපයීම සිදු කළ යුතුමයි. අපිට ඕන තරම් පොල් අතු තියෙනවා, නැත්තම් පුවක් අතු තියෙනවා. පොල් අතු දෙක තුනක් අර ආධාරක ඉන්නට ගැට ගහලා අපේ මේ පැලේට සෙවන සපීම සිද්ධ කරනවා. ඊළඟට අනිවාර්යෙන් සිදු කළ යුතු කාරණයක් තමයි ජල සම්පාදනය. මොකද අපි වර්ෂාවත් එක්ක තමයි පැල හිටවන්නේ. හැබැයි අද තියෙන වර්ෂාව අද වහිනවා, හෙට පායන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් පැලේ සිටුවලා ජල සම්පාදනය සිද්ධ කරන්න ඕන. 19:05 විනාඩි 17යි දැන් වේලාව. ඉතින් අද දවසේ හරිත පිස වැඩසටහන ඔස්සේ අපි සාකච්ඡා කරන්නේ ගම්මිරිස් සගා පිළිබඳ, කොහොමද ගම්මිරිස් සගාව නිවැරදිව සිද්ධ කරන්නේ, නරත්තු කරන්නේ කොහොමද කියන කරුණු කාරණා අද දවසේදී අපි සාකච්ඡා කරනවා. අද දවසේදී අපිට සම්පත් දායකත්වය ලබා දෙනවා අපනයන් කුෂිකර්ම දෙපාර්තමේන්තුවේ පල්ලෙවෙල ව්‍යාප්ති නිලධාරිණී සදමාලි ඒකනායක මහත්මිය සමගින් මේ කතා බහ ඉදිරියට රැගෙන යන්නේ. ඉතින් සුපුරුදු විදිහට මතක් කරනවා අපිට හැකියාවක් තිබෙන ඔබේ ගැටළු යොමු කරන්නට 011 2 530 300, එවකීම තමයි 011 2 500 700 දුරකථන අංකයෙන් 30 විනාඩියෙන් පසු ඔබට හැකියාවක් තිබෙන ඔබේ ගැටළු යොමු කරන්නට. ඒ වගේම තමයි ලක්විරු රේඩියෝ Facebook පිටුව හරහා සජීව විකාශය ආරම්භ වෙලා තිබෙනවා. ඔබට හැකියාවක් තිබෙනවා සජීව විකාශයටත් ඔබේ ගැටළු යොමු කරන්නට. ඒ වගේම තමයි මතක් කළ යුතුම කාරණාවක් තිබෙනවා, ඔබට හැකියාවක් තිබෙනවා මේ වැඩසටහන නරඹන්න. ඔබට හැකියාවක් තිබෙනවා මේ වැඩසටහන තව නුඹෝ දිනකින් නරඹන්නට හරිත පියස YouTube නාලිකාව හරහා. ඉතින් මතක් කරනවා හරිත පියස YouTube නාලිකාව subscribe කරලා ඔබත් අදම එකතු වෙන්න කියන මතක් කිරීමත් එක්කම මම ඔබතුමියගෙන් මේලකට දැනගන්න කැමතියි. දැන් අපි පැලේ හිටෙව්වා. දැන් අපි හිටවලා අපි අස්සන් එනකම් බලන් ඉඳලා හරියන්නේ අපි මේ පැලේ නඩත්තු කරන්න ඕනේ. අපි කොහොමද නඩත්තුව සිද්ධ කරන්න ඕනේ, මොනවද සැලකිලිමත් වෙන්න ඕන නඩත්තුව සිද්ධ කරද්දී, අපි ඒකනත් කතා කරමු. අනිවාර්යෙන් තිවංග මහත්තයා, මොකද අපි පැලේ හිටවලා බලන් ඉඳලා වැඩක් නැහැ. මොකද නියම අස්වැන්නකට යන්න නම් පැලේ අනිවාර්යෙන් හොඳින් නඩත්තු කරන්න ඕනේ. පැලේ සිටුවලා සාමාන්‍යයෙන් මාසයක් දෙකක් යනකොට ආධාරක ඉන්න දිගේ මේ වැල ඉහළට යන්න පටන් ගන්නවා.
අපි ආධාරක ඉන්න දිගේ ඉහළට යනකොට සාමාන්‍යයෙන් පුරු කතක් අටක් ඉහළට යනකොට මේ වැල පහළ ඉඳන් අඩි එකහමාරකින් විතර කප්පාදුවක් සිද්ධ කරනවා. මේකේ මූලිකම පරමාර්ථය තමයි ප්‍රාථමික ශාඛා දෙක තුනක් වර්ධනය කර ගැනීමත් හරස් සතු වර්ධනය කර ගැනීම. මොකද ගම්මිරිස්වල කරල් හැදෙන්නේ හරස් සතුවල විතරයි. අපිට ගම්මිරිස්වල හිටවල හරස් සතු නැත්තම් අපිට අපි බලාපොරොත්තු වෙන අස්වැන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා මොකද ගොඩක් දුරට අපි පැල නිෂ්පාදනයට පාවැල් තමයි යොදාගන්නේ. පාවැල කියන එක බලන්නේ හරස් සතු දාන්නේ නැතුව වැලක් වගේ ඉහළට යන්න. නමුත් අපි කප්පාදුව සිදු කිරීම තුළින් අනිවාර්යෙන් ප්‍රාථමික අතු වර්ධනය කරගෙන හරස් සතු ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මොකද අග්‍රස්තේ ඉවත් කරපුවාම අග්‍රස්ත ප්‍රමුඛතාවයේ ඉවත් වෙලා පාර්ශ්වික ශාඛා ඇතිවීම උත්තේජනය වෙනවා. මේ කප්පාදුව අනිවාර්යෙන්ම සිදු කළ යුතු කාරණයක් මුල් කාලෙදිම. නැත්තම් ඕක බලාගෙන ඉඳලා මාස 6ක් 7ක් ගියාට පස්සේ ඔන්න හරස් සතු වෙන්නේ නැහැ. ඒ නිසා මොකද කරන්න කියලා අහපුවාම අපි කිව්වොත් පහළ ඉඳන් අඩි එකහමාරකින් කපන්න කියලා ඕකට ලෝභ වෙනවා. එතකොට ඒක කරන්න බෑ. ඒ නිසා තමයි මුල් කාලෙ අනික කාලයත් අපරාදී. ඒ නිසා අපි කියන්නේ මුල් කාලෙම පුරු කතක් අටක් ඉහළට ගම්මිරිස්වැල වර්ධනය වෙනකොට අඩි එකහමාරකින් නැත්තම් පුරු තුනකින් විතර මේ ගම්මිරිස්වැල කප්පාදුවකට ලක් කරනවා. අනිවාර්යෙන් කප්පාදුවකට ලක් කරන්න ඕන හැබැයි වර්ෂා කාලයකදී. නැත්තම් නියං කාලයකදී වගේ කැපුවොත් වැලට ආතතියක් ඇවිල්ලා වැල මැරෙන්න පුළුවන්. අපි තවත් පැහැදිලි කිරීමක් කරමු. අපි කොහොමද නිවැරදිව කප්පාදුව සිද්ධ කරන්න ඕනේ? මොනවද සැලකිලිමත් වෙන්න ඕනේ මේ කප්පාදුව සිද්ධ කිරීමෙන්? අපි ඒක නත් වැඩිදුරට කතා බහ කරමු. අපි ඇත්තට මේක අත්‍යවශ්‍ය කරුණක් අපේ ගම්මිරිස් සගාව සිද්ධ කරන ගොවින්ට. අපි පැහැදිලි කිරීමක් කරමු කොහොමද නිවැරදිව මේ කප්පාදුව සිද්ධ කරන්න කියන කරුණු කාරණා පිළිබඳව. ඔව්, ඇත්තටම මං අර මුලින් සඳහන් කරපු විදිහට වර්ෂා කාලයකදී මං කිව්වා පුරු 7ක් 8ක් ඉහළට වර්ධනය වුණු වැල අපි පහළ ඉඳන් අඩි එකහමාරකින් මුලින්ම කරන්නේ හොඳට පුරු 2 3කින් ආධාරක ලීයට ඉස්සලා කෙහෙල් පණ්ඩරලක් හරි රෙදිපටියකින් හරි මේක හොඳට ගැට ගහ ගන්නවා. ගැට ගහගෙන තියුණු පිහියක් භාවිතා කරලා එකපාරින් කැපිලා යන විදිහට අර ගැට ගහගත්ත තැනට ඉහලින් අඩි එකහමාරකින් වැල කැපීම සිද්ධ කරනවා. ඊට පස්සේ අනිවාර්යෙන් ජල සම්පාදනය සිදු කළ යුතුයි. ආලෝකයේ වැඩි වගේ නම් අවුව වැඩි වගේ නම් සෙවන සැපවීමත් සිදු කරන්න පුළුවන්. ඇතර මේ ගම්මිරිස් ගැන කතා කරනකොට මේකේ වාණිජ වටිනාකම කොච්චරක්ද කියන නම් අතීතයේදී මුදල් ඒකකයක් විදිහටත් මේ ගම්මිරිස් භාවිතා වුණා කියලා පොත්පත්වල සඳහන් වෙනවා. එවන් වාණිජ වටිනාකමක් තියෙන දෙයක් තමයි ගම්මිරිස් කියලා කියන. ඉතින් අද දවසේ හරිත පීස වැඩසටහන ඔස්සේ අපි සාකච්ඡා කරන්න හිතුවේ ඒ පිළිබඳව. ඉතින් මම ඔබතුමිය ගැන ඊළඟට දැනගන්න කැමති, අපි දැන් ගම්මිරිස් වලට පොහොර යෙදීම ගැන කතා කරොත් එහෙම අපි කොහොමද පොහොර යෙදීම සිද්ධ කරන්න ඕනේ? මූලික පොහොර යෙදීම පසුව නැවත පොහොර යෙදීමක් සිද්ධ කරන්න අවශ්‍යද? අපි ඒ ගැනත් කතා කරමු. ඔව්, අපි පළේ හිට වුණකොට මම මුලින් සඳහන් කරා එප්පාවල රොක් ෆොස්ෆේට් සහ කාබනික පොහොර යෙදුවා. ඊට පස්සේ නැවත අපි මතු පිට පොහොර යොදන්න පටන් ගන්නේ පැලේ සිටුවල මාස 6ක් ගියාට පස්සේ. මොකද ඊට කලින් පොහොර දැම්මට මේ පැලේට උරා ගැනීමේ හැකියාව නැහැ. මොකද මූල මණ්ඩලය පොහොර උරා ගන්න තරම් වර්ධනය වෙලා නැහැ. මාස 6ක් ගියාට පස්සේ අපි පළවෙනි පොහොර යෙදීම සිද්ධ කරනවා, රසායනික පොහොර. රසායනික පොහොර මිශ්‍රණය සඳහන් කරොත් යූරියා කොටස් 4යි, ERP කොටස් 5යි, MOP කොටස් 3යි, කීසරයිට් කොටස් 1යි. බර අණුව ඔය අනුපාතයට පොහොර මිශ්‍ර කරලා පැලේකට ග්‍රෑම් 125ක් පැලේකට යොදන්න පුළුවන්. පැලේ ඉඳලා අඟල් 6ක් විතර දුරකින් වලයාකාරව යොදන. හැබැයි මේ දෙකම කාබනික පොහොර යෙදීම ඉතාම වටිනවා. මොකද රසායනික පොහොර විතරක් යොදලා අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය ලැබෙන්නේ නැහැ. ඉතින් අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය ගන්න නම් මේ එක්කම කාබනික පොහොර යෙදීම සිද්ධ කරනවා. අපි සාමාන්‍යයෙන් වැලකට මුල් කාලෙදී නම් කාබනික පොහොර කූඩ 1ක් 2ක් වගේ ප්‍රමාණයක් යොදන්න පුළුවන්. කාබනික පොහොරත් එක්ක රසායනික පොහොර යෙදීමේදී ඇති වෙන වාසිය තමයි කැටායන හුමාරු ධාරිතාවයේ වැඩි
එතකොට මේ රසායනික පොහොර කාබනික පොහොරත් එක්ක බන්ධනය කරගෙන හිමින් තමයි රසායනික පොහොර නිදහස් කරන්නේ. එතකොට දීර්ඝ කාලයක් පස්සේ පොහොර තියෙනවා හිමින් සැරේ මේ ශාකයට උරා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට අනිවාර්යෙන් පොහොර යෙදීමත් වර්ෂා කාලය කියන්නේ වැස් මහවැසි ඉවරුණාට පස්සේ පසේ තෙතමනිය තියෙනකොට තමයි පොහොර යෙදීම සිද්ධ කරන්න ඕන. අවුරුද්දකට පොහොර මුර දෙකක් යලකන්නේ වර්ෂාවත් එක්කයි මහකන්නේ වර්ෂාවත් එක්කයි අපි පොහොර මුර දෙකක් යෙදීම සිද්ධ කරනවා. එතකොට යලකන්නේ ග්‍රෑම් 125ක් යෙදුවොත් නැවත අපි මහකන්නේදි ග්‍රෑම් 125ක් යොදන්න ඕන. පැලේ වර්ධනය වෙනවත් එක්ක දෙවැනි අවුරුද්දේදී අපි ග්‍රෑම් 250 ගානේ යලකන්නේදි 250යි මහකන්නේදි 250යි විදිහට පොහොර මුර දෙකක් යොදන්න. තුන්වෙනි අවුරුද්දේදී ඒ කියන්නේ දැන් ඔන්න අපි බලාපොරොත්තු වෙච්ච දේ ලැබෙන කාලේ, ඒ කියන්නේ අස්වැන්න ලැබෙන කාලේ, ඒ කාලෙදී අපි ග්‍රෑම් 350 යෙදීම සිද්ධ කරනවා යලකන්නේදි සහ මහකන්නේදි. මේත් එක්කම අනිවාර්යෙන් කාබනික පොහොර ඊළඟට වැටමාර නැත්තම් අපි කියපු ග්ලිඩිසීරියා ගහ කප්පාදු කරලා කොළ පොහොර ටික වසුණක් විදිහට යොදන්න පුළුවන්. පුළුවන් නම් අපට අවුරුද්දකට කිලෝ 10ක් විතර වැටමාර කොළ යොදන්න සෑහෙන නයිට්‍රජන් ප්‍රමාණයක් අපට එයින් ලබා ගන්න පුළුවන්. එතන අද දවසේදී ගම්මිරිස් වගාව කොහොමද සිද්ධ කරන්න කියන කරුණු කාරණායි අද දවසේ හරිත පිස වැඩසටහන නොසේ සාකච්ඡා කරන්නේ. සදමාලි මහත්මිය, දැන් මම ගම්මිරිස් ගැන ඉතිහාසය පොඩ්ඩක් හොයලා බලනකොට මට අපූර්ව සංසිද්ධියක් හමු වෙනවා, අපූර්ව තැනක් හමු වෙනවා. මෙහෙම දැන් අපි සාමාන්‍යයෙන් මේ කෙනෙක් නැත්නම් දියණියක් විවාහ කරලා දුන්නට පස්සේ සාමාන්‍ය දෑවැද්දක් ලබා දෙනවානේ, සාමාන්‍ය දෙයක්. දැන් ඒක සාමාන්‍ය දැන් වර්තමානයේ ගත්තොත් එහෙම අපි ලී බඩු දෙනවා, එතකොට යන්ත්‍ර උපකරණ වගේ දේවල් දෙනවා. දැන් අතීතයේ මට හම්බුණු අමිචි දෙයක්, අතීතයේදී මේ දේ සිද්ධ කරලා තියෙන්නේ. දැන් මුදල් මං කලින් කියවන මුදල් ලේඛකයක් විදිහට භාවිතා කර කියලා ගම්මිරිස් අතීතයේදී මේ දෑවැද්ද විදිහටත් ගම්මිරිස් ලබා දීලා තිබෙනවා කියලා සඳහන් වෙලා තිබෙනවා. ඉතින් එවන් වාණිජ වටිනාකමක් තිබෙන දෙයක් පිළිබඳවයි අද දවසේ අපි කතා බහ කරන්නේ. ඉතින් ඔබට අමතර ආදායමක් පවා උපයන්න පුළුවන් භෝගයක් පිළිබඳවයි අද දවසේදී හෘද පිස වැඩසටහන ඔස්සේ සාකච්ඡා කරන්නේ. ඉතින් මම ඊළඟට දැනගන්න කැමතියි ඔබතුමියගෙන්, දැන් අපි අත්තොත් එහෙම රෝග සහ පලිබෝධ කියලා කියන්නේ හැම භෝගයකටම පොදු දෙයක්. දැන් ගම්මිරිස් වගාව ගත්තොත් එහෙම මොන වගේ රෝග සහ පලිබෝධ එනවද, අපි කොහොමද ඒවයින් ආරක්ෂා කරගන්නේ මේ ගම්මිරිස් වගාව, අපි ගැනත් කතා කරමු. ඔව්, ඇත්තටම ඕනම භෝගයකට රෝග පලිබෝධ තියෙනවා. ඉතින් අපේ ගම්මිරිස් වලටත් රෝග පලිබෝධ තියෙනවා. පලිබෝධකේ විදිහට ගත්තොත් පැලමැක්කගේ හානිය, කඳ විදින කුරුමිණියගේ හානිය, රේන්ද මකුණගේ හානිය වගේ හානි තියෙනවා. රෝග කියලා ගත්තොත් ඇත්තටම මේ දිනවල බහුලව පැතිරෙන රෝගයක් තමයි ෂණික මැලවීමේ රෝගය. බදුල්ල, රත්නපුර, මහනුවර වගේ ප්‍රදේශවල වසංගතයක් විදිහට මේ දවස්වල ෂණික මැලවීමේ රෝගය පැතිරිලා තියෙනවා. අපි දෙපාර්තමේන්තුවක් විදිහට පුහුණු වැඩසටහන් සංවිධානය කරලා පුළුවන් තරම් අපි ගොවීන්ට උපදෙස් දෙනවා සිදු කරන්න ඕන ක්‍රියාමාර්ග සම්බන්ධයෙන්. මේ රෝගය ගැන දීර්ඝව කතා කරනවා නම් ඇත්තටම පසේ තියෙන දිලීරයක් නිසා තමයි, ෆයිටොප්තෙරා කැප්සිසි කියන දිලීරය නිසා ඇතිවෙන රෝගයක්. අපිට රෝග ලක්ෂණ විදිහට ගත්තොත් අපිට පේන්නේ ෂණිකව වැල කොළ ටික කහවෙලා, නටු පෑදිලා, කොළ හැලිලා, නටු හැලිලා එක පාට වැල මැරිලා යනවා. අපිට නිකන් හොයාගන්න බෑ මොකක්ද උනේ කියලා. ඇත්තටම ෂණයෙන් සිද්ධ වෙන දෙයක්. ඒ නිසා තමයි අපේ ගම්මිරිස් වගාකරුවන්ගේ වැල් ගොඩක් මේ දවස්වල මැරිලා යනවා. මේක මුලින්ම අපි සිදු කරන්න ඕන ක්‍රියාමාර්ග තමයි නිසි නඩත්තුව, සෙවන පාලනය, ජල සම්පාදනය, වසුන් යෙදීම, පොහොර යෙදීම වගේ කාර්යයන් නිවැරදිව සිද්ධ කරොත් අපට මේ රෝගය වළක්වා ගන්න පුළුවන්. නමුත් දැන් හැදිලා තියෙන කට්ටියට මන් දෙන උපදෙස තමයි පුළුවන් තරම් මේ රෝගේ වැළඳිලා තියෙන ශාකා එතනම පුළුස්සලා දැමීම සිද්ධ කරන්න. මොකද මෙය අනිත් ඒවටත් පැතිරීම සිද්ධ වෙනවා. පුළුවන් නම් එතනම පුළුස්සන්න, නැත්නම් පොහොර බෑග් එකට වගේ දාගෙන වෙන තැනකට ගෙනහිල්ලා පුළුස්සලා දැමීම සිද්ධ කරන්න ඕන. ඊළඟට සාමාන්‍යයෙන් දැන් සම්පූර්ණම වැළැමැරිලා නැහැ,
ඒ අවස්ථාවේදී අපට දිලීරනාශක නිර්දේශිත දිලීරනාශකයක් භාවිතා කරන්න පුළුවන්. නැත්නම් අපට බෝඩෝ මිශ්‍රණය අපේ ගොවි මහතුරුන්ට අපි කියලා දීලා තිනා බෝඩෝ මිශ්‍රණය හදන හැටි. එතකොට බෝඩෝ මිශ්‍රණය මේ සඳහා භාවිතා කරන්නත් පුළුවන්. මේෙහිදී සිද්ධ වෙන්නේ මූල මණ්ඩලයට තමයි දිලීරය ආසාදනය වෙන්නේ. එතකොට මුල් පද්ධතිය මැරිලා යනවා. අපට රෝග ලක්ෂණ විදිහට පේන්නේ අර ජලය සහ ආහාර ශාකයට ගමන් කරන්නේ නැති හින්දා කොළ ටික හැලිලා යනවා. ඒ නිසා අපි බෝඩෝ මිශ්‍රණය බෝඩෝ පාප්පය විදිහට පල්මාණිකන් සහ හුණුවලු එකට එක මිශ්‍ර කරලා පාප්පයක් විදිහට හදලා මේ මුල්ල තැවරීම සිද්ධ කරන්න පුළුවන්. ඊට පස්සේ කාබනික පොහොර මතු පිටපස් මිශ්‍ර කරපු හොඳ පොහොර මිශ්‍රණයක් අර ඉහළ තියෙන පුරුක් පාමුල සිට පුරුක් දෙකක් විතර ඉහළට හොඳට පොහොර ගොඩක් ගොඩ ගහනවා. අර මතු පිටපසුයි කාබනික පොහොරයි එකතු කරලා පස් ගොඩක් ගොඩ ගහනවා. එතකොට යට මැරිලා තියෙන මුල් වෙනුවට අපට උඩින් නැවත අලුත් මුල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට වැල බේරගන්න පුළුවන්. ඊට අමතරව එක වෙලක්කට නම් රෝගය හැදිලා තියෙන්නේ ඒ අවට තියෙන අනික් වැල් වලටත් අපි දිලීරනාශක භාවිතා කළ යුතු වෙනවා. මේක තමයි මේ රෝගයට පිළියම් විදිහට රෝගය හැදුනට පස්සේ කරන්න වෙන්නේ. ඊළඟට සෙමින් මැලවීමේ රෝගය කියලා තියෙනවා. වෛරස් රෝගයක් තියෙනවා පත්‍ර කුඩා වීමේ රෝගය කියලා. ඒක ඇත්තටම මව් ශාකා වලින් එන්නේ. පැල හදනකොට මව් ගහට ඒ රෝගය තිබුණොත් අපි ඒ ගහකින් නම් පැල නිෂ්පාදනය කරන්නේ පැලවලට ඒ රෝගයේ එමේ හැකියාව තියෙනවා. සතුන් මගිනුත් බෝවීමේ හැකියාව තියෙනවා. පැහැදිලි මොන වගේ රෝග සහ පලිබෝ දෙනවද අපි කොහොමද ඒවායින් ආරක්ෂා කරගන්නේ කියන කරුණු කන්නත්ද පැහැදිලිව අපිට කියලා දුන්න ඔබතුමිය. ඉතින් මම ඊළඟට දැනගන්න කැමතියි දැන් ගම්මිරිස් ගත්තොත් එහෙම අපිට අතුරුභෝගයක් විතර හිටවන්නත් පුළුවන්ද? ඔව් අනිවාර්යයෙන්ම. කුරුණෑගල ගම්පහ පුත්තලම අපි පොල් ත්‍රිකෝණයට අයිති වෙන්නේ. එතකොට අපි පොල් වගාව යටතේ තමයි අපි ගම්මිරිස් වගාව සිද්ධ කරන්නේ. පොල් වල වයස අවුරුදු 15ට වැඩි වෙන්න ඕන. මොකද පැල පොල් වගාව යටතේ සිටවීම අපහසුයි. මොකද ආලෝකය සීමාකාරී සාධකයක් වෙනහින්. දැන් ඔබතුමිය සඳහන් කරා දැන් පොල් ගහෙත් අපිට යවන්න පුළුවන් කියලා. මට ගැටලුවක් පැන නැගුණා දැන් අපි පොල් ගහේ හිටවුවොත් එහෙම. දැන් අපි පොල් ඇස්සන්නේ ලබා ගන්නේ කොහොමද? දැන් ගම්මිරිස්සල පොල් ගහේ යනකොට අපි පොල් ගහට නගින්න විදිහක් නැහැ. ඒතර අපි පොල් ඇස්සන්නේ නෙලා ගන්න විදිහක් නැහැ. එතන ඒතර ප්‍රායෝගික ගැටලුවක් එනවා නේද? ඔව්. ඇත්තටම පොල් යටතේ වගා කරන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි අවුරුදු 15ට වඩා වැඩි පොල් වගාවේ මැද භූමිය ඉතුරුයි. අඩි 26ට තමයි පොල් හදලා තියෙන්නේ. එතකොට මැද භූමිය ඉතුරුයි. ඒ පොල් අල්ලිය මැද්දෙන් යටි වගාවක් විදිහට අතුරු භෝගයක් විදිහට ගම්මිරිස් වගා කරනවා. ඔබ සඳහන් කර විදිහට සමහරු සාමාන්‍යයෙන් පොල් ගහේ වයස අවුරුදු 25ට වඩා වැඩි පොල් වගාවය පොල් ගහට ගම්මිරිස් වැල් යවනවා. කප්රුකට ගම්මිරිස් කියලා අපේ වැඩසටහනකුත් තිබුණා. ඒකෙදි ඇත්තටම පොල් ගහකට ගම්මිරිස් වැලක් යවන්න නම් කෙක්කෙන් පොල් ගනට කඩන ගස් වෙන්න ඕන. අපි නැගලා පොල් කඩනවා නම් අපිට ඒ ගස්වලට ගම්මිරිස් වැල් හිටවන්න බෑ. කෙක්කි භාවිතා කරලා නම් අස්වනු නෙලන්නේ ඒ පොල් ගස් සඳහා අපිට ගම්මිරිස් සිටුවා ගැනීම සිද්ධ කරන්න පුළුවන්. ඒකෙදිත් විශේෂයෙන් අපි සැලකා බැලිය යුතු කරුණක් තමයි පොල් ගහ ළඟින්ම අපි ගම්මිරිස් වැල හිටවන්නේ නැහැ. පොල් ගහේ ඉඳලා මීටරයක් ඈතින්. මොකද පොහොර කවය ඇරලා අනික ගෙඩි වැටෙනවා, අතු වැටෙනවා. එතකොට ගම්මිරිස් වලට හානි වෙනවා. ඒ නිසා අපි පොල් ගහේ ඉඳලා මීටරයක් ඈත් කරලා වලවල් දෙපැත්තෙන් දෙකක් අඩි එකහමාරි එකහමාරි නැත්නම් අඩි දෙකේ දෙකේ වලවල් කපලා ගම්මිරිස් වල ඈතින් තමයි මීටරයක් ඈතින් හිටවලා බිම දිගේ ගෙනල්ලා තමයි අපි පොල් ගහට යවා ගන්නේ. ඉතින් ඔබත් පොල් ගහට යවන්න හිතාගෙන ඉන්නවා නම් ගම්මිරිස් වැලක් ඔන්න ඔය අවධානය යොමු කරන්න. අනිවාර්යයෙන්ම පොල් ගහේ කෙක්කෙන් තමයි පොල් ගෙඩි කඩන්න ඕනේ. ඉතින් ඒ මතක් කිරීමත් එක්කම ඔබට හැකියාවක් තිබෙනවා මෙතෙන් පටන් ඔබේ ගැටළු යොමු කරන්න. ගම්මිරිස් වගාව සම්බන්ධයෙන් ඔබට ගැටළු බොහොමයක් ඇති. ඉතින් යොමු කරන්න කියලා ආරාධනා කරන ඔබේ වැඩසටහන හරිත පේස වැඩසටහන ඉතින් යොමු කරන්න කියලා මතක් කිරීම සිද්ධ කරනවා. නැවතත් දුරකථන අංකය මම මතක් කරන්නම් 0112
පන්සිය තිස්සටයි තුන්සිය වගේම තමයි බිඳුවයි එකයි දෙකයි පන්සිය තිස්සටයි හත්සිය නැවතර මතක් කරන්න බිඳුවයි එකයි දෙකයි පන්සිය තිස්සටයි තුන්සිය බිඳුවයි එකයි දෙකයි පන්සිය තිස්සටයි හත්සිය කියන දුරකථන අංකයෙන් ඔබට හැකියාවක් තිබෙනවා ගම්මිරිස් වගාව සම්බන්ධයෙන් ඔබට තිබෙන ගැටලු යොමු කරන්නට මෙතැන් සිට ඒ වගේම තමයි ලකු රේඩියෝ ෆේස්බුක් පිටුව හරහත් ඔබට හැකියාවක් තිබෙනවා ඔබේ ගැටලු යොමු කරන්නට අපි සූදානම් වෙන්නේ අද දවසේ පළමු දුරකථන ඇමතුමට අවස්ථාව ලබා දෙන්නට ආයිබෝවන් සුබෝදෑසනක් ආයිබෝවන් තෙරුවන් සරණයි තෙරුවන් සරණයි මේ මම ගම්මිරිස් හදලා තියෙන පොළොන්නරුවෙන් කතා කරන්නේ බණ්ඩාරමණිකේ කියලා ගම්මිරිස් හදලා තිනවා ගේ වටේටම පෙලක් ගස් වල කරල් වැල් වල තියෙනවා ගොඩාක් පෙලක් ඒ වගේ හැදිලා නැහැ ඒ කරල් සාර්ථකත් නැහැ මේ ආය තව ගම්මිරිස් වැල් ටිකක් තියෙනවා මේ හදලා මං ඒවට නිතර වතුර දානවා අලු දැම්මා අලු දාපු හින්දාත් දන්නේ නැහැ කරල් හැදින්නේ නැහැ එකක් දෙකක් තියෙන්නේ මොනවද කරන්න ඕනේ කියලා තමයි අහන්නේ මේ අපි පීත්‍රා ලබා දෙමු ඇතර මිස් පසේ පෝෂණ තත්ත්වයේ බලපානවා අස්වැන්නට එතකොට එකම ඉඩමේ වුණත් එක තැනක අස්වැන්න හොඳට තියෙන වැල් තියෙනවා තව තැනක අස්වැන්න නැති වැල් තියෙනවා ඒක පසේ පෝෂණයත් බලපානවා ඒ නිසා හොඳම දේ අර අලු දැම්ම කියලා සඳහන් කරා අලු වලින් ඇත්තටම ලොකු පෝෂණයක් ලැබෙන්නේ නැහැ නමුත් පසේ pH අගේ යම් තාක් දුරකට පාලනය වීමක් කියන්නේ ආම්ලිකණ ආම්ලික බව අඩුවීමක් සිද්ධ වෙනවා නමුත් අපේ නිර්දේශිත පොහොර නිර්දේශයක් තියෙන මං ඉස්සලා සඳහන් කරා ඒ පොහොර නිර්දේශයේ නිසි කාලෙදි නිසි ප්‍රමාණ වලින් දාලා බලමු ඔබේ ගැටලුව බොහෝ දුරට විසඳෙනවා එහෙදී අපි සූදානම් වෙන්නේ තවත් දුරකට නැමතුමකට අවස්ථාව ලබා දෙන්නට ආයිබවන් සුබ දැසනක් ආයිබවන් සුබ දැසනක් ඔව් උතන ගැටලුවම කරන්නේ මම කතා කරන්නේ මීගහවති ගම්පහදිසිරිකේ මට ගැටලු දෙකක් තියෙනවා ගම්බිරිස් වගාව කොන්ක්‍රීට් කණු වල හිටවන්න බැයිද කියලා මං අහන්න පස්සේ නිත් එක මේ මටදී මගේ තියෙනවා මේ පතෝ වැටකොළු වැල් දෙකක් ඒක හොඳට හැදිලා තියෙනවා අලුත් හැදෙනවා මේ කරල් හැදෙන්නේ නැහැ ඒ කියන්නේ කරල් මල් එන්නේ නැහැ නිකන් අර පිරිම් මල් තමයි හැදෙන්නේ හැමතැනම හැදිලා තියෙනවා මේ ඒකට මොකද කරන්න ඕනේ කියලායි මට දැනගන්න ඔව් මම පළවෙනි ප්‍රශ්නෙට මුලින් උත්තර දෙන්නම් ඔබතුමා කිව්වා කොන්ක්‍රීට් කණුවට ගම්මිරිස් හදන්න බැරිද කියලා ඇත්තටම පුළුවන් අපි පහසුව සඳහා තමයි මුදල වැඩියෙන් වැය වෙන හින්දා තමයි ග්ලිසිරියා කණු හිටවන්නේ. හැබැයි කෙනෙක්ට පුළුවන් නම් කොන්ක්‍රීට් කණුවට ගම්මිරිස් හිටවන්න සෙවන කප්පාදුවක් සිද්ධ කරන්න ඕනේ. ඊළඟට පොහොර ජලය සඳහා තරංගයක් නැහැ. හොඳ අස්වැන්නක් ගන්න පුළුවන් කොන්ක්‍රීට් කණුවට ගම්මිරිස් හිටවලා. හැබැයි કૃතිම ජල සම්පාදන ක්‍රමයක්. ඒ කියන්නේ බිඳු ජල සම්පාදන ක්‍රමයේ වගේ ක්‍රමයක් භාවිතා කරන්න පුළුවන් නම් මේ ක්‍රමයේදී තවත් සාර්ථක වෙනවා. දෙවෙනි ප්‍රශ්නේ වැටකොළු මල් පිපෙනවා කරල් හැදෙන්නේ නැහැ. පිරිමි මල් විතරයි එන්නේ. සමහර විට ශාකයේ ජානමය, ඒ කියන්නේ පිරිමි ගහක් විතරක් වෙන්නේ නැති. ඒ කියන්නේ ගැහණු මල් පිපෙන්නේ නැති ජානමය හේතුවක් වෙන්න පුළුවන්. ඔබට ඔය සඳහා හොඳ පිළිතුරක් ගන්න පුළුවන් සඳුදා දවසේ ගොජන සේවා මධ්‍යස්ථානයේ අපේ කෘෂිකර්ම උපදේශක මහතුරු ඉන්නවා. ගිහිල්ලා ඔබේ ගැටලුව යොමු කරන්න. එතුමන් ලැබිලා ශේෂ්ත්‍රයේ පරීක්ෂා කරලා ඔබට උපදෙස් ලබා දෙයි. අපි සුතන වෙන්නේ තවත් දුරකට ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නට ආයිබවන් සුබ දැසනක්. මාත්‍ය මම මුරුපිටිය කරකඩ යංගුවෙන් කතා කරන්නේ. හ්ම් හ්ම්. මට මේ දැනගන්න ඕන ඩිංගිරාල කියලා කියන්නේ ගම්මිස්සාව කියලා. හ්ම්. දෙපාර්තමේන්තු වැඩසටහන් සඳහා ඔබතුමා සම්බන්ධ වෙන්න ගොවිජන සේවා මධ්‍යස්ථානයේ අපනයන කෘෂිකර්ම ව්‍යාප්ති නිලධාරී මහත්ම මහත්මීන් සඳා දවසේ ගියොත් හම්බෙන්න පුළුවන්. එතුමන්ලා හරහා ඔබට ඩිංගිරාල පැල ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ගම්පහ දිස්ත්‍රික්කයේ වගේ මට මතක කිව්වා වල්පිර මධ්‍යම පැල තවානේ ඩිංගිරාල පැල තියෙනවා. අපට සහනාධාර යටතේ පැල ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට හැකියාවක් තිබුණා 0112 538 300 ඒ වගේම තමයි 0112 538 700 කියන දුරකථන අංකයෙන් අපිත් සමග එකතු වෙන්නට අපි සූදානම් වෙන්නේ තවත් දුරකථන ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නට ආයිබෝවන් සුබ දැසනක් ආයිබෝවන් මං ගම්මිදිස්සල මං කෑගල්ලෙන් කතා කරන්නේ ඔව් අමින් ගම්මිදිස්සල ලක්කද්දලා ගිනා මේ බත් වැලක් මේ
බට් වැලක් කියලා සඳහන් කරේ හරස් අත්තක් පැල කරලාද මිස්? දොරියකින් ආපු මේ පැල සාක හදන කෙනෙක්ගෙන් ගත්තේ. ආවේ ගන්නෝරුවෙන් මේ ඉගෙන ගත්තු කෙනෙක්. හරි. බොහෝ විට කියන්නේ සාමාන්‍යයෙන් ගම්මිරිස් වැලක අස්වැන්න ලැබෙන්න අවුරුදු දෙකක් දෙකහමාරක වගේ කාලයක් යනවා. හොඳට පොහොර ටික දාලා ජල සම්පාදනය කරලා වසුන් යොදන්න අවුරුදු දෙකක් වගේ වෙනකොට ඔබට අස්වැන්න ගන්න බොහෝ විට පුළුවන්. උදැසන් නමේ පසුවේ විනාඩි 46 දැන් වේලාව. අපි සූදානම් වෙන්නේ තවත් දුරකථන ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නට. අයිබෝවන් සුබ උදෑසනක්. අයිබෝවන් ඔබතුමාට සුබ උදෑසනක් කියලා මම මහනුවරින් කතා කරන්නේ. මහත්තයෝ පෝච්චි ගම්මිරිස් කියලා පෝච්චි වල හදන ගම්මිරිස් වර්ගයක් තියෙනවද? ඒවා අපි කොහින්ද ගන්නේ? මොකද මගේ ගෙවත් මම එළවලු තැල ටිකක් එකම් එකක් හදාගෙන තියෙනවා ඉල මදි ගෙවට. එහෙම අපිට අර ගෙදර ප්‍රයෝජනෙට ගන්න පුළුවන් ක්‍රමයක් අපි පිටුරක් ලබා දෙමු. ඔව් මිස්. පෝච්චි ගම්මිරිස් නැත්නම් පඳුරු ගම්මිරිස් කියලා කියනවා. ඇත්තටම ප්‍රභේදයක් නෙමෙයි. අපිට තියෙන හොඳ අස්වැන්න දෙන ගම්මිරිස් වැලක හරස් අත්තක් අරගෙන අපි පැල කරගත්තොත් එය තමයි ඔය පඳුරු ගම්මිරිස් නැත්නම් බට් ගම්මිරිස් පෝච්චි ගම්මිරිස් කියලා හඳුන්වන්නේ. වෙනම ප්‍රභේදයක් නැහැ. ඒකෙදි වෙන්නේ හරස් අතු විතරයි හැදෙන්නේ. ඉහළට යන අතු හැදෙන්නේ නැහැ. එතකොට අපට එය කුඩා ඉඩක ඉඩ ප්‍රමාණයක වගා කර ගැනීමේ හැකියාව තියෙනවා. නිවසේ පරිභෝජනයට ප්‍රමාණවත් වෙනවා. අපි තවත් දුරකථන ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නටයි සූදානම. අයිබෝවන් සුබ දේශනක්. අයිබෝවන්. ඔබ තමයි ඔබතුමයි ගැටලු. මගෙන් ගම්මිරිස් මේ ගලේ හැදෙනවා අඩුයි. මේ පාන මැලේ බද්ද වහ කුටි පෙත්තර හැදෙනවා දඹුල කලාපේ. මම හැදුවා ගම්මිරිස් දැනට තියෙනවා. සාමාන්‍ය මාස 8ක් යනවා කියලා මෝරණ මම ওই පොත්පත් වල දෙකල් තියෙනවා. මේ රීමින මාස 8ක් යනවා වගේ. මම බෝ කරගන්න ආසාවට අර පස් දාලා මුල්ල දෙන්නරලා කඳෙන් වැල භාගයක් කප කප ටික කාලයකින් වැල අයින් කරලා වැල් කීපක් හිටෙව්වා. මට නෝනෙන් අහන්න ඕනේ එකක් බිහි වුණා පඳුරු. දැන්නම් කාටල්ද මාස කීපෙකි කරල්. තව පන්නේක් තියෙනවා මට. ගහට මේ වීලික් බහය වැඩි ඉන්න වතුර විදියම් දෝට කියන දැන් ඒක කරා තාපන්නක් තියෙනවා. මේ කෙසෙල් ලෝගාර කොච්චර ගිඩි සීරිය දැම්මත් නෝනා මේ ගහ හැදෙන්නේ. මම කුච්ච කර උපදේශ දෙන්නේ දැන් පැන්සන්. ඉතින් මං රසායනික පොහොර දැම්මොත් තමයි අන්දනා යූරියා හැරිම දැම්මොත් ඒක ජීවන කාලෙ ඉක්මන් වෙනවා. ඉතින් ඒකත් නොකර මම මේ බලන්න කේල්කම් ගන්න මං සාමාන්‍යයෙන් අරන් තියෙන පොහොර දාලා කිලෝ 30ක් විතර ඇඹුල්කම් එහෙම. ඉතින් මට මේ ගිලි සීරියාවට පොහොර කාබනි පොහොර දාලාම අසන්න ගන්න පුළුවන්ද බැරි වෙද කියලා මට මේ දැනගන්නත් ඕන. කොහොමද චුටි? පළවෙනි ප්‍රශ්නේ ඇහුවා මේ එකක් ඇවිල්ලා තියෙනවා හරස් අතු විතරයි එන්නේ කියලා. මම අර කලින් සඳහන් කරපු උත්තරේම තමයි ඔබතුමා අර කප කප හිටෙව්වා කියලා කිව්වේ. හරස් අත්තක් කපලා හිටවන්න ඇත්තේ. එතකොට හරස් අතු විතරයි හැදෙන්නේ පඳුරු ගම්මිරිස් පැලයක්. එතකොට දෙවෙනි ප්‍රශ්නේ කෙසෙල් වලට ග්ලිලි සීරියා විතරක්ම දාලා අස්වැන්න ගන්න පුළුවන්ද? ඇත්තටම හැම ශාකයකටම නයිට්‍රජන්, ෆොස්ෆරස්, පොටෑසියම් සහ ශුද්‍ර මූල ද්‍රව්‍ය ඔය ඔක්කොම ඕන වෙනවා. එක නයිට්‍රජන් විතරක් දාලා අපට අස්වැන්න ගන්න අමාරුයි. එහෙනම් අනිවාර්යෙන් අපි ග්ලිලි සීරියා දානවත් එක්කම කාබනික පොහොර, ඒ කියන්නේ කුකුල් පොහොර වෙන්න පුළුවන්, ගොම පොහොර වෙන්න පුළුවන්, කොම්පෝස්ට් වෙන්න පුළුවන්. ඔය කාබනික පොහොරත් එක්ක වැටමාර කොළ දාන්න. ඊළඟට පසේ pH අගය කියන එක ලොකුවටම බලපානවා. පසේ pH අගය සාමාන්‍යයෙන 5.5 6.5 අතර තියෙන්න ඕන. ඒ අගය ආම්ලික වෙලා නම් අපි කොච්චර පොහොර දැම්මත් පොහොර ගහට උරා ගැනීමේ හැකියාව නැහැ. ඒ නිසා ඔබතුමා ඩොලමයිටුත් දාලා බලන්න ඔබට හොඳ අස්වැන්නක් ගන්න පුළුවන්. අපි සූදානම් වෙන්නේ තවත් දුරකථන ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නට. අයිබෝවන් සුබ උදෑසනක්. අයිබෝවන් මතක් කරන ඔබට ඔබ දුරකථන ඇමතුමක් ලබා ගන්නකොට අනිවාර්යයෙන්ම ගුවන්විදුලි යන්ත්‍රයේ ශබ්දය අඩු කරලා දුරකථනය සමගින් අපිත් එක්ක එකතු වෙන්න කියන මතක් කිරීමත් එක්කම අපි සූදානම් වෙන්නේ තවත් දුරකථන ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නට. අයිබෝවන් සුබ උදෑසනක්. අයිබෝවන්
ඉතින් අද දවසේ හරිත පේස වැඩසටහන ඔස්සේ සාකච්ඡා කරන්න ගම්බිරිස් වගාව පිළිබඳව අද දවසේ අපිට සම්පාදායකත්වය ලබා දෙනවා අපනයන් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ පල්ලෙ වෙළඳ ව්‍යාප්ති නිලධාරිනී සදබාලි ඒකනායක මහත්මියයි අද දවසේ අපිට සම්පාදායකත්වය ලබා දෙන්නේ. අපි සූදානම් වෙන්නේ තවත් දුරකථන ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නට. අයිබෝවන් සුබ දෑසනක්. අයිබෝවන් මේ මම මැදිරිගිරියෙන් කතා කරන්නේ. ඔව් මම ඩ්‍රැගන් ෆ්‍රූට්ස් මේ වගාවක් කරලා තියෙනවා. සාමාන්‍යයෙන් පඳුරු දෙක තුනක් විතර තියෙනවා. මේ ඒක දැන් අවුරුදු 10කට වැඩි ගෙඩි හැදෙන්නේ නැති කියලා දැනගන්න තමයි දැනගන්න ඕනේ. ඇත්තටම ඩ්‍රැගන් ෆ්‍රූට් වගාවෙදි ආලෝකය කියන එක ලොකුවටම බලපාන භෝගයක්. දවසේ වැඩි කාල සීමාවක් ආලෝකයේ ලැබෙන තැනක තමයි ඩ්‍රැගන් ෆ්‍රූට් වගාව සිද්ධ කරන්න ඕන. ඉතින් වගාව පරීක්ෂා කරලා බලලා තමයි උපදෙසක් දෙන්න වෙන්නේ. ඒ සඳහා ඔබතුමියට අදාළ ගොවිජන සේවා මධ්‍යස්ථානයට සමුදා යන්න. එතන ඉන්නවා කෘෂිකර්ම උපදේශක මහතුරු. එතුමන්ට ගැටලුව යොමු කරන්න ශේෂ්ත්‍රයේ පරීක්ෂා කරලා බලලා උපදෙස් ලබා දෙයි. ඇත්තරම මේ සතුමාලි මහත්මිය යම් භෝගවලට යම් රෝගවලට අපිට ශාකය නිරීක්ෂණය කරන්න නැතුව අපිට පිළිතුරක් ලබා දෙන්න අපහසු වෙතින් ඔබට හැකියාවක් තිබෙනවා. සතුමාලි මහත්මිය මතක් කරපු ආකාරයටම ඔබේ ප්‍රාදේශීය කෘෂිකර්ම උපදේශකතුමන් මුණ ගැහිලා ඔබේ ගැටලුවට විසඳුම් ලබා ගන්නට. ඉතින් ඔබට හැකියාවක් තිබෙනවා 0112538300 වගේම තමයි 0112538700 කියන දුරකථන අංකයෙන් අපි සමගින් එකතු වෙන්නට. අපි සූදානම් වෙන්නේ තවත් දුරකථන ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නට. අයිබෝවන් සුබ දැසනක්. අයිබෝවන් සුබ දැසනක් මහන්සියා. මේ අපි වගාවක් කරලා තියෙනවා ගම්මිරිසුයි කුරුඳුයි. මේ ඒ ඉඩමට කොහොමද යන්න බැ? දිනියොන් ග්‍රහණය වැඩි. ඒකට මේ ප්‍රතිකාරයක් තියෙනවද කියලා තමයි දැනගන්න ඕනේ. යන්න බෑ ඉඩමට, යන්න බෑ. මේ දිනියෝ පිරිලා වගේ ඉන්නවා. මේ ඇඟපත සේරගෙම වෙලා ගන්නවා ගිහම. ඇත්තටම ගම්මිරිස් කුරුඳු හින්දා නම් දිමියෙන්නේ නැහැ. වෙන හේතුවකට තමයි දිමි ඇවිල්ලා ඇත්තේ. ඉතින් ඒකට රසායනික මර්ධන ක්‍රම තියෙනවා. නමුත් අපි බෞද්ධ විදිහට දිමියෝ සමූල ඝාතනය කරන්න බෑනේ නේද? ඒ නිසා මේ වෙන මොකක් හරි ක්‍රමයක් භාවිතා කරගන්න වෙනවා. ගොඩක් දුරට ඔය තේක ගස් වගේ තියෙනවා නම්, අඹ ගස් වගේ තියෙනවා නම් දිමි හැදෙන්න පොඩ්ඩක් වැඩිපුර අවස්ථාව තියෙනවා. ඉතින් ඒ සඳහා අපිට රසායනික මර්ධන ක්‍රමයකට උපදෙස් ලබා දෙන්න නම් අමාරුයි. ඉතින් අපි සූදානම් වෙන්නේ තවත් දුරකථන ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නට. අයිබෝවන් සුබ දැසනක්. අයිබෝවන්. අයිබෝවන් මහත්මයා. ඔව්. මම මේ ලස්සිංහලින් කතා කරන්නේ. මේ ගම්බිරිස් සැල්වල කොළ මේ වැඩි නම් ඒවා ඉවත් කරන්න ඕනේද? අපි පිටවල් ලබා දෙමු. කොළ වැඩි නම් ඉවත් කරනවා කියන එක නම් කරන්නේ මහත්තයා. මොකද පත්‍ර තියෙනකොට ආහාර නිෂ්පාදනය වැඩියෙන් සිද්ධ වෙනවා. අපි බොහෝ දුරට මේ දැන් සිංහල ගම්මිරිස් නම් පහළට එනකම්ම හරස් සතු තියෙනවා. අපි සිංහල කට්ටිය ටිකක් දිගටනේ අඳින්නේ. ඒ වගේම තමයි සිංහල ගම්මිරිසුත් පහළට යනකම්ම හරස් සතු තියෙනවා. අපි ඕකනම් පහළින්දන් අඩි එකහමාරක් විතර උසට හරස් සතු ඉවත් කිරීම සිද්ධ කරනවා. මොකද පහළ හොඳ වාතාශ්‍රයක් ලැබෙන්න, ඊළඟට රෝග පලිබෝධහානි ඇතිවීම වළක්වා ගන්න පහළදී හරස් සතු නම් ඉවත් කිරීම සිද්ධ කරනවා. අපි සූදානම් වෙන්නේ තවත් දුරකට නැමතුමකට අවස්ථාව ලබා දෙන්නට. අයිබෝවන් සුබ දැසනක්. අයිබෝවන් මේ මහත්ය මම්මේ මේ ගත්තේ අපේ පැමිණි සැලයක් සීදුනා දැන් ගිය සැරේ. ඊට පස්සේ දැන් තුන හතරක් හැදුනා. දැන් ඉතින් මලක්වත් අය නෑ. අර පහුගිය වැහිස්සෙන් පස්සේ තමයි ඒක උනේ. ඔව්, සමහරට මිස් පෝෂණ ඌනතාවයක් වෙන්න පුළුවන්. මොකද ගහට නිසි පෝෂණයක් නැත්තම් මල් පිපීම අඩු වෙනවා. ඊළඟට මල් පිපුණත් අර වැස්ස වැඩිකම හින්දා මල් හැලීම, ඇටි හැලීම වගේ දේවල් සිද්ධ වෙනවා. පොල් සම්බන්ධයෙන් පොල් සංවර්ධන නිලධාරියතුමිය ගොවිජන සේවා මධ්‍යස්ථානයේ සඳුදට ඉන්නවා. ඔබතුමිය එතුමියට ගිහිල්ලා ගැටලුව යොමු කරන්න ඔබට පිළිතුරක් ලබා දෙවි.
ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ හරිත පේස YouTube නාලිකාවෙ තින ඔබට හැකියාවක් තිබෙනවා හරිත පේස YouTube නාලිකාවෙන් හරිත පේස වැඩසටහනේ විකාශනය වුණු මේ වැඩසටහන නැවතරක් නරඹන්නට ඔබට හැකියාවක් තිබෙනවා ඒ වගේම තමයි ශ්‍රවණය කරන්නට ඔබට පුළුවන් ලක්වි රේඩියෝ Facebook පිටුව හරහා ඉතින් මේ මතක් කිරීමත් එක්ක අපි සූදානම් වෙන්නේ තවත් දුරකථන යමතුමකට අවස්ථාව ලබා දෙන්නට යමතුම් රාශියක් ලැබෙනවා අපි කෙසේ හෝ ඔබව සම්බන්ධ කරගන්න සූදානම් ඉන්නවා ආයිබෝවන් සුබ දේශනක් ආයිබෝවන් අයිබෝවන් සුබ දේශනක් සුබ දේශන මාත්‍ය මම මේ කරගොඩ යංගනේ කතා කරන්නේ මම මේ බද්ද කොත්තරයක් නේද ඉඳුවා දැන් අවුරුදු 7යි මාස 6ක් වෙනවා තාම තීවුරේ නැහැ ඉතින් මේක ප්‍රතිකර්මයක් වශයෙන් මම නියුරෝටොස් පොටෑස් යෝගුල් ගහලා තන්නේ ඒ තාම තීවුරේ නැහැ ඇතර ප්‍රතිකර්මයක් ඔක්කොස් සඳහාත් අපිට ඇතරම නිර්දේශිත පොහොර නිර්දේශයක් තියෙනවා පොහොර යොදලා බලමු අනිත් එක බද්ද පැලේ සඳහා යොදාගත් මෞෂාකයේ ලක්ෂණත් බලපානවා අස්වැන්නට ඉතින් අපිට අර නිවැරදිවම පිළිතුරක් ලබා දෙන්න අමාරුයි ශාකය නිරීක්ෂණය කරන්නේ නැතුව ඒ සඳහාත් කෘෂිකර්ම උපදේශක මහත්මයාගෙන් උපදෙස් ලබා ගන්න කියලා ඉල්ලා සිටිනවා අපි සූදානම් වෙන්නේ තවත් දුරකට ඇමතුමකට අවස්ථාව ලබා දෙන්නට අයිබෝවන් සුබ දේශනක් සුබ දේශනක් නම බුද්දායි තෙරුවන් සරණයි බුද්දායි තෙරුවන් සරණයි මං කුරුණෑගලෙන් කතා කරන්නේ ගම්මගේ කියලා එක්කෙනෙක් අර දිමියෝ ඉන්නවා කියපු ඉදමට මගේ අත්දැකීමක් තියෙනවා මට ওই ප්‍රශ්නේ ඇවිදින් මට ඇඹලයි බෝ කරන්න කියලා කිව්වා ඇඹලයි කියලා පුංචි සත්තු జాතියක් ඉන්නේ ඒ බෝ කරපුවාම ඇත්තට මේ දිලි ප්‍රශ්නේ සෑහෙන දුරට අඩු වෙලා ගියා ඉතින් අන්න ඒ වගේ ඔබටත් හැකියාවක් තිබෙනවා ඔබ යම් උපක්‍රමයක් දන්නව නම් ඒට ඉතින් ඔබට හැකියාවක් තිබෙනවා අනිත් අයව දැනුවත් කරන්න ඔබට කතා කරලා ඒ පිළිබඳව දැනුවත් කරන්න ඔබට හැකියාවක් තිබෙනවා ඉතින් බොහොමත් ස්තුතියි ඔබතුමියට අනිත් අයවත් ඒ වගේ දැනුවත් කරාට ඉතින් අපි සූදානම් වෙන්නේ තවත් දුරකථන යමතුමකට අවස්ථාව ලබා දෙන්නට අයිබෝවන් සුබ දේශනක් අයිබෝවන් අපි සූදානම් වෙන්නේ අද දවසේ අවසාන දුරකථන යමතුමට අවස්ථාව ලබා දෙන්නට අයිබෝවන් සුබ දේශනක් අයිබෝවන් සුබ දේශනක් කුරුණෑගලින් කතා කරන්නේ මේ මගේ ගම්මිරිස්වැල් තියෙනවා 50ක් විතර. ඒව අර මහයි දොරට මැලුණා. කොච්චර වතුර දැම්මත් ඒක පණින්නේ. දැන් වැස්සත් නැහැ. මේ අනිත් එක විශාල වෙලා තියෙනවා වැල්. මේ කරල් හැදෙන්නේ කන්න 3-4 වරක්. මේ කරල් එනවා අඩුයි. මන්නේ සැරේ කරල් සම්පැලිලා හද ඇත්තටම කරල් අඩුවෙන් එනවා කියන්නේ පෝෂක ඌනතාවයක් අනිවාර්යෙන් තියෙනවා. ඒ නිසා මම පොහොර නිලදේශයෙන් නැවත මතක් කරන්නම්. යූරියා කොටස් 4ට ERP 5යි, MOP 3යි, කීසරයිට් 1යි, පැලසිටුවල පළවෙනි අවුරුද්දේ යලකන්නේ ග්‍රෑම් 125යි මහකන්නේ ග්‍රෑම් 125යි දෙවැනි අවුරුද්දේදී යලකන්නේ ග්‍රෑම් 250යි මහකන්නේ ග්‍රෑම් 250යි තුන්වැනි අවුරුද්දේදී යලකන්නේ ග්‍රෑම් 350යි මහකන්නේදී ග්‍රෑම් 350යි දැන් අපි නැවතත් සූදානම් වෙන්නේ අපේ සාකච්ඡාවට යොමු වෙන නැවතත් අපි දුරකථන ඇමතුම් වලට මෙතන පටන් අවස්ථාව දෙන්නේ නැහැ. අපි ගම්මිරිස් වගාව පිළිබඳවයි කතා බහ කරගෙන ආවේ. දැන් අපිට ආපු දුරකථන ඇමතුම් සංඛ්‍යාවත් එක්ක ඇත්තටම මේ සදමාලි මහත්මිය අපිට හිතෙන දෙයක් තමයි ගොවීන් වැඩි ප්‍රමාණයක් මේ ගම්මිරිස් වගාවට නියැලිලා ඉන්නවා. ඉතින් ඒ පිළිබඳව දැනුවත් කරන්නටයි ගම්මිරිස් වගාව කොහොමද නිවැරදිව සිද්ධ කරන්නේ කියන කාරණු කාරණා පිළිබඳවයි අද දවසේ හරිත පීස වැඩසටහන ඔස්සේ සාකච්ඡා කරේ. ඉතින් මම කැමතියි ඔබතුමියකින් මේ ළඟට දැනගන්නට දැන් අපිට කතා කරු දුරකථන ඇමතුම් එක්කම අපිට දැනගන්න ලැබෙන දෙයක් තමයි අපිට දැනෙන දෙයක් තමයි
විශාල ගොවීන් ප්‍රමාණයක් මේ ගම්මිරි සගාවත් එක්ක ඉන්නවා. දැන් අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුව හරහා මේ ගොවීන් දිරිගන්වන්න, එහෙම නැත්නම් මේ ගොවීන්ට යම් සහනයක් ලබා දෙන්න මොනවාරි වැඩපිළිවෙළවල් ක්‍රියාත්මක වෙනවද? අපි ඒ ගැනත් මතක් කිරීමක් කරමු. ඔව් තියංග මහන්තේ, ඇත්තටම දෙපාර්තමේන්තුවක් විදිහට අපි අවුරුදු ගණනාවක ඉඳලා වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. මේ වර්ෂයේදීත් අපි නව වගා වැඩසටහන ක්‍රියාත්මක කරනවා. පර්චස් 20 ඉඳලා ඉහළට ඉඩම්වලට අපි වාණිජ්‍ය මට්ටමින් ගම්මිරිස් වගා කිරීම සඳහා ගම්මිරිස් පැල සහනාධාර මුදලකට ලබා දීම සිද්ධ කරනවා. ඇත්තටම රුපියල් 5ක් වැනි සුළු මුදලකට තමයි අපි ගම්මිරිස් පැලයක් ගොවි මහත්තුරුන්ට ලබා දෙන්නේ. අද රුපියල් 5කට ටොෆියක්වත් කන්න බැරි තරම්. ඉතින් ඒ වගේ මුදලකට අපි ගම්මිරිස් පැල ලබා දෙනවා. ඊළඟට කුඩා පරිමාණ ගෙවතු වගා වැඩසටහන, වාණිජ මට්ටමින් වගා කරන්න බැරි ගොවියෝ ඉන්නවා, සුළු ප්‍රමාණයෙන් ගෙවත්ති වගා කරන්න කැමති ගොවියෝ, ඔවුන් සඳහාත් අපි පැල සහනාධාර යටතේ ලබා දෙනවා. ඒත් එක්කම දැනට ගම්මිරිස් වගා කරලා තියෙන ඉඩම්වලට අපි රෝග පලිබෝධ සඳහා උපදෙස් ලබා දීම්, ඊළඟට පාළු පැල ලබා දීම්, ගම්මිරිස් නිෂ්පාදනය කරන්න කැමති කට්ටියට, යම් යම් නිෂ්පාදන සිදු කරන්න කැමති කට්ටියට පසු අස්වනු තාක්ෂණ උපදෙස්, යන්ත්‍රෝපකරණ මිලදී ගන්න සහනාධාර, ඒ වගේ විශාල සහනාධාර ප්‍රමාණයක් අපි දෙපාර්තමේන්තුවක් විදිහට ලබා දීම සිද්ධ කරනවා. මම අවසාන වශයෙන් ඔබතුමියගෙන් දැනගන්න කැමතියි, දැන් ඔබතුමිය සඳහන් කරා යම් සහනාධාර වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා කියලා, ඒ පිළිබඳව හෝ වේවා නැත්නම් ගම්මිරිස් වගාව සම්බන්ධයෙන් කෙනෙකුට ගැටලුවක් පැන නගින්න පුළුවන්, ඒ සම්බන්ධයෙන් හෝ වේවා අපිට විමසන්න පුළුවන්, විමසවිය හැකි දුරකථන ඇමතුම් තිබෙනවද, නැත්නම් විමසන්න පුළුවන් ස්ථාන තිබෙනවද? අපි ඒකනත් පැහැදිලි කිරීමක් කරමු, මතක් කිරීමක් කරමු අවසාන වශයෙන්. ඔව්, ඇත්තටම අපේ ගොවි මහන්තුරු සෞන්දා දිනේදී තමන්ට අදාළ ගොවිජන සේවා මධ්‍යස්ථානයට ගියොත් අපනයන කෘෂිකර්ම ව්‍යාපනිලධාරී තුමා හෝ තුමිය හමු වෙලා ඔබට අවශ්‍ය කටයුතු එතුමන්ලගෙන් ලබා ගන්න පුළුවන්. ඒත් එක්කම අපේ ප්‍රධාන කාර්යාලයේ දුරකථන අංකය මම මතක් කරන්න, 0.81 23 88 651. මේ දුරකථන අංකයට අමතලා අපේ ප්‍රධාන කාර්යාලයේ ගන්නෝරුව පේරාදෙණිය ප්‍රධාන කාර්යාලයෙන් තොරතුරු ලබා ගන්නත් පුළුවන්. ඒත් එක්කම අපේ Facebook පිටුවක් තියෙනවා, එහිදීත් අපි අපේ වැඩසටහන් දැනුවත් කිරීම Facebook පිටුව හරහා යොමු කරනවා ඔබ වෙත. ඊළඟට Zoom තාක්ෂණයේ ඔස්සේත් අපි පුහුණු වැඩසටහන් සිදු කරනවා. ජාතික රූපවාහිනියේ වැඩසටහන් තියෙනවා. දැන් මේ වගේ ලක්විරු FM වගේ ගුවන් විදුලි සේවා හරහත් අපේ දැනුවත් කිරීමේ වැඩසටහන් සිද්ධ කරගෙන යන. මම හිතනවා මේ නැවතරක් අපි දුරකථන ඇමතුම අංකය මතක් කරොත් හොඳයි කියලා මම හිතනවා. නැවතර මතක් කිරීමක් කරමු අපි. 0.81 23 88 651. ඉතින් ඔබට හැකියාවක් තිබෙනවා මතක් කරන 0.81 23 88 651 කියන දුරකථන අංකය ඔබට හැකියාවක් තිබෙනවා මේ පිළිබඳව තොරතුරු දැනගන්නට. ඉතින් මේ මතක් කිරීමත් එක්කම අද දවසට හරිත පීස වැඩසටහන නිමා කරන්නටයි සූදානම්. ඉතින් අද දවසේ ගම්මිරිස් වගා කොහොමද සිද්ධ කරන්නේ කියන කරුණු කාරණා පිළිබඳව ඔබ දැනුවත් කරා. ඉතින් ඔබට හැකියාවක් තිබෙනවා මේ වැඩසටහන නැවතවරක් ශ්‍රවණය කරන්නට ලක්විය රේඩියෝ Facebook පිටුව හරහා. ඒ වගේම තමයි මේ වැඩසටහන තව නොබෝ දිනකින් ඔබ නරඹන්නට හැකියාවක් තිබෙනවා හරිත පීස YouTube channel එක හරහා. ඒ වගේම තමයි මෙතෙක්කල් හරිත පීස වැඩසටහනේ විකාශනය වුණු වැඩසටහන් ඔබට නරඹන්න හැකියාවක් තිබෙනවා හරිත පීස YouTube channel එක හරහා. subscribe කරලා ඔබත් අදම එකතු වෙන්න කියන මතක් කිරීමත් එක්කම ඉතින් අද දවසේ අපිට සම්පත්දායකත්වය ලබා දුන්නා අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ පල්ලෙවෙල ව්‍යාප්ති නිලධාරිණී සදබාලි ඒකනායක මහත්මියයි අද දවසේ අපිට සම්පත්දායකත්වය ලබා දුන්නේ. ඔබතුමනි බෙහෙවින්ම ස්තුතියි අද දවසේ අපිට සම්පත්දායකත්වය ලබා දුන්නට. ඉතින් ලබන සතියේ සෙන්සුරාදා උදෑසන 9ට ඔබ හමු වීමේ බලාපොරොත්තු වෙන්න අද දවසට ඔබේ නිවහනින් සමුගෙන යනවා. ඔබට සුබ දවසක්.